මහ ධරණී අසිරි මැවෙනවා. කොහොම වුණත් මගේ ආදර කිවිඳු ඉන්නවා. කිවිඳුට අර නුව දුන්නම මෙහෙම ගොතෙනවා. කලාවේ කරත් අයියාට සිංහල දෙනවා. ඒ පිල් පැතුමක් උදලින් මෙහෙම කියනවා. ලස්සන පැතුමක් දෙන්නට අද දින එනවා. බාධක කරදර මම වී සිත අත් දෙනවා. ආශිංසන සුබ පැතුමක් වෙනත් තියෙනවා. ඒ ආසිරි සුබ පැතුමක් නමින් වැඳෙනවා. ලස්සන කවි පැතුමක් අද තොරණි දිලෙනවා. එහෙනම් ඒ සැමසැම සිරි සෙත දෙනවා. කලාවේ ඉන්නා තරමට පින් ගෙන දෙන්න ඕනෑ කිවිඳුනි තව රස කවක් ගොතන්න. ගොතෙනවා එවා එන්නකන් හරි කිවිඳුනි දන්නේ. ලස්සන ගම්මානේ අද ඇවිදින් ඉන්නේ. මම පද වැන්දෙන්නේ. ජීවිතේ පුරාවටම මේ විදියට ළඟ ඉන්නම් නෑ මචං ඔබේ නමින් රස කවි මල් පපඳින්නම් ආදරෙන් මට කියන හැම දේමත් අහගන්නම් මේ ලෙසින් ඔබේ නමින් නම ගමනේ පවසන්නම් ආදරෙයි. ලස්සන කවි අද දින මේ අපි ගෙනෙනවා. රත්තරන් මේ විලසට කවියක් අද කියනවා. පැරණිය ගැන අද දින දෙන්නා අය ඉන්නවා. ආධාරය අවසන් වෙන එදි අද දින පුදෙනවා. මෙහි තවත් මා පිරිසක් තොරණ බලා සැනසෙන්නේ ඒ අයත් අද නැතිවද ආධාරය පුද දෙන්නේ මේ රස හදින් පසුව නැහැනේ නේ පවතින්නේ ඒ නිසා තමයි ඔබට ආසිරි මල් පුද දෙන්නේ ආසිරි. කොහොම වුණත් මේ විලසට කවිය අකවි ගොතෙනවා. ආධාරය අද දිනයේදී දෙන්නට අපි කියනවා. ලස්සන බුදු තොරණ අද දිනයේදී මෙහි දිලෙනවා. කවුරුද අද ආධාර දෙන්නේ?.